කීයද? 40. වීඩියෝ කරනවා. පාකින් එහෙම කඩන්න පුළුවන්ද? බෑනේ. ඔයගොල්ලෝ වාහනේ බලන්න ඕනේ. දැක්කද එනකොටම ළඟ ආවනේ. ඔව් හරි හරි. නෑ නෑ ඔය වාහනේ බලුවොත් හරි, ඒවා බලනවා හරි. වැරදක් කිව්වේ නෑ නෑ. නෑ හරි. හරි. කිව්වේ නෑ. හරි හරි කිසි ප්‍රශ්නයක් නෑ. එදා එදා ඉතින් රණ්ඩු වුණේ මම පාරේ මගේ වාහනේ පාරට ඇදලා දාපු හින්දා. පේන්ට් කරන. ඔව් පේන්ට් කරන. ඊට පස්සේ මං දැක්කා හරි පේන්ට් කරන හරි. බොරුවක් ඔයාට නෑ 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 හරි ඒක ඊට පස්සේ මං දැක්කා ඒක අවුලක් නෑ. නෑ. නෑ නෑ ඉතින් මෙහෙම අර නෑ. මේකේ නීතියක් තියෙනවනේ මේකේ දාලා තියෙනවා මං කෝල් කරලා බැලුවා. පාකින් කඩන කරනවා නම් හරිද? පාකින් කරනවා නම් ඔයගොල්ලෝ මෙතන වාහනේ බලන්න ඕනේ. හරිද? ඔයා අතන ගිහිල්ලා ඉතින් වාහනේ කරවල මේක තල්ලු කරන් ගියොත් ඔයා වග කියන්න ඕනේ. දැන් ගන්නකොටත් මං ළඟ. ඔව් දැන් ආවා හරි. දැන් ගන්නකොට ආව ඒක හරි. ඔයා අතන ඉද්දි මේ වාහනේ අරන් ගියොත් කවුද වග කියන්නේ? ඒක තමයි මං මෙතන ඉඳලා පිටුව දාලා ඉඳලා බලාගෙන ඉන්නේ. හරි හරි. බලමුකෝ. වාහන වගේ ඉන්නේ. ඔව් අනිත් වාහනත් ආරක්ෂා කරන්න. මොකෝ අපි සල්ලි දීලා නිකන් වාහන ගන්න නෑනේ. ඒකයි. දැන් පේන්ට් කරන නිසා තමයි දෙන්නේ. හරි ඒක ඒක ප්‍රශ්නයක් නෑ ඒක හරි. අලුත්ම පාකින් කැඩීම සිස්ටම් එක.